Listen up friends, today we have come to the University of Peradeniya. Today we are going to learn about the seven wonders that are in this beautiful campus. ආයුබෝවන් හැමෝටම අද අපි ඇවිත් ඉන්නේ පේරාදෙණිය කැම්පස් එකට. මේ ඉන්නේ මගේ යාළුවෝ දෙන්නා. අද දවස නම් හරිම සතුටුදායක වෙයි කියලා මේ වටපිටාවේ තියෙන කරුණ එක හරිම වටිනවා. අපි දැන් ඉන්නේ පළවෙනි පුදුමය ළඟදී. ඒ තමයි මේ ඔරලෝසු කණුව. මේක කැම්පස් එකේ ප්‍රධානම ලෑන්ඩ්මාර්ක් එක වගේ. ඔරලෝසුව දිහා බලාගෙන ෆොටෝස් ටිකක් ගමු. මේ තියෙන්නේ පේරාදෙණිය හදවත වගේ තැනක්. ඒ තමයි සෙනෙට් ගොඩනැගිල්ල. මේකේ ප්‍රධාන දොරටුව නම් මාරම ලොකුයි. අපි පොඩ්ඩක් ඉස්සරහ ලෝන් එක දිගේ ඇවිදගෙන යමු. මෙන්න අපේ ඊළඟ පුදුම දෙක සාර පාලමයි අනිත් පැත්තේ තියෙන ඩන්ස්ටන් ද සිල්වා පාලමයි. පාලම් දෙකම පරණ වුණත් තාමත් හරිම ශක්තිමත්. මේ තමයි පේරාදෙණිය කලා කේන්ද්‍රස්ථානයේ එලිපහන් රංගපීඨය. මෙතන තියෙන ඇකුස්ටික්ස් නම් මාරම හොඳයි වෙන්නේ. ඒඩි. මේකේ පොඩි ස්කිට් එකක් පර්ෆෝම් කරන්න තිබ්බනම් නියමයි. අපි දැන් ඇවිත් ඉන්නේ හරිම සුන්දර පාරක. ඒ තමයි ලවර්ස් ලේන්. මේ පාරේ තියෙන සෞන්දර්යය වගේම මේ ළඟ තියෙන විශාල බෝගස් තමයි අපි මේ අත්දැකීමෙන් ඔයාලා මොනවද ගත්තේ? අමතක නොවන දවසක්. ලංකාවේ සුන්දරම කැම්පස් එක තමයි මේක. අපි මේ දේ කීයටවත් මග හරින්න හොඳ නෑ. හරි. ඔයා.